ආයිබෝවන් ඉවුම් පිහම් YouTube channel එකට අදත් ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. අද අපි බලමු රටඉදි මිශ්‍ර රුලන් කේක් එකක් හදාගන්නේ කොහොමද කියලා. හරිම ලේසියි. අවශ්‍ය වෙන අමුද්‍රව්‍ය ටික මම ලියලා තියෙනවා. ඔයාලා ඒ ප්‍රමාණ වලින්ම කේක් එක හදනකොට ගන්න. එතකොට කේක් එක තුව ලස්සනට හදාගන්න පුළුවන්. ඒ වගේම හරිම soft. රසත් ඒ වගේමයි. ඔයාලත් හදලා බලන්න. ඒ වගේම මගේ channel එක subscribe කරන්න අමතක කරන්න එපා. ගුණාගුණ comments වලින් කියන්න. like එකක් දාන්න, dislike එකක් දාන්න. මේ බලන්න මේ කේක් එක හරිම soft. මේකේ රටඉදිත් තියනවා ඇතුලේ මම කෑලි දාපුවා. හරි දැන් අපි බලමු කොහොමද මේ කේක් එක හදන්නේ කියලා. ඉස්සෙල්ලාම අපි ගත්ත රටඉදි ටිකේ ඇට ටික අයින් කරලා අපි අරන් තියනවානේ මිලිලීටර් 300ක උණු වතුර. ඒ උණු වතුර එකේ දාලා මේ රටඉදි ටික හොඳට පෙඟෙන්න පැත්තකින් තියාගමු. දැන් අපි ගත්තු පිටිත් එක්කගෙන බේකින් සෝඩා සහ බේකින් පවුඩර් දෙපාරක් විතර මේ විදිහට හලා ගමු. දැන් අපි සූදානම් කරගත්ත පිටි මිශ්‍රණයත් එක්ක අපි ගාව තියෙන රුලන් ටික එකතු කරගනිමු. මේ විදිහට රුලන් හොඳට පිටිත් එක්ක මිශ්‍ර කරන්න. ඒ කරලා ඒ මිශ්‍රණයත් පසකින් තියාගන්න. දැන් අපිට කරන්න තව වැඩක් තියෙනවා. ඒ තමයි අපේ කේක් තැටිය සූදානම් කරගන්න එක. ඒකට අපි ඉස්සෙල්ලාම කේක් තැටියට හොඳට බටර් ගාන්න ඕනේ. ඊට පස්සේ බේකින් පේපර් තැටියට අතුර ගන්න ඕනේ. මොකද කේක් එක ඇලෙන්නේ නැති වෙන්න. දැන් අපි අපේ බිත්තර ටික ගහගමු. මම කියලා තියෙනවා පොඩි බිත්තර නම් 4ක්, ලොකු බිත්තර නම් 3ක්. මේ විදිහට එකින් එක කඩලා භාජනයට දාගන්න. මොකද බැරි වෙලා හරි බිත්තර නරක් වෙලා තිබුණොත් නැත්තම් අපරාධි බිත්තර ටික විසි කරන්න වෙනවා. බිත්තර ටිකේ මේ කහ පාට ගිහින් ක්‍රීම් පාට වගේ වෙනකම් හොඳටම ගහගන්න. ඔයාලා ගාව ඉලෙක්ට්‍රික් බීටර් එකක් නැත්තම් හොඳට අතින් බිත්තර ටික ගහගන්න. ඒක අනිවාර්යෙන් වෙන්න ඕන දෙයක්. මේ කහ පාට ගිහිල්ලා මේ විදිහට ටිකින් ටික මේ ක්‍රීම් ගතියට එනකම් වගේ බිත්තර ටික ගහ ගන්න ඕනේ. දැන් අපේ බිත්තර ටික හරි අපි ඒ බිත්තර මිශ්‍රණයත් පසකින් තියාගමු. දැන් අපිට තියෙන්නේ රටඉදි මිශ්‍රණය හදාගන්න එක. ග්‍රයින්ඩර් කප් එක අරගෙන ඒකට පෙඟෙන්න තිබ්බ රටඉදි ටික වතුර ටිකත් එක්කම එකතු කරගන්න. ඊට පස්සේ අපි ගත්ත බටර් ටිකත් ඒකටම එකතු කරන්න. ඊට පස්සේ අපි ගාව තියෙන සීනි ටිකත් මේ රටඉදි එකටම එකතු කරන්න. ඒ කරලා හොඳට ග්‍රයින්ඩර් එකේ ක්‍රීම් එකක් වෙනකන් ගහ ගන්න. හොඳටම ක්‍රීම් එකක් වුණු රටඉදි මිශ්‍රණය මේ විදිහට අපි භාජනයකට එකතු කරගමු. ඒ කරලා මේ රටඉදි මිශ්‍රණයත් එක්ක අපි දැන් මොනවද එකතු කරන්නේ? අපි දැන් එකතු කරන්න ඕනේ අපි ගහගත්තු බිත්තර ටික. ටිකින් ටික අපි මේ බිත්තර ටික රටඉදි මිශ්‍රණයත් එක්ක හොඳින් කලවම් වෙනකන් එකතු කරමු. හොඳට කලවම් කරමු ස්පැචුලා එකකින් හරි හැන්දකින් හරි. මේ විදිහට හොඳට කලවම් කරමු. මේ වෙලාවේ අපි අපේ පෝරණුව ෆැරන්හයිට් අංශක 350ක් වගේ වෙනකන් රත් වෙන්න ඔන් කරමු.
වෙලසනින්ම ඔන් කරගත්තා නම් තමයි හොඳ. සාමාන්‍යයෙන් විනාඩි 10ක් වගේ පොරණු රත් වෙලා තිබ්බනම් ගොඩක් හොඳයි. දැන් අපි අපේ රටඉඳි මිශ්‍රණයට පිටි එකතු කරන වෙලාව. පිටි ටික අපේ රටඉඳි මිශ්‍රණයට එකතු කරමින් මේ විදිහට හිමින් හිමින් එක පැත්තකට කේක් මිශ්‍රණය අනා ගන්න ඕනේ ඉස්සෙල්ලාම. ඒක ගොඩක් වේගෙන් කරන්න යන්න එපා. මොකද ඇතුලේ තියෙන වායු බුබුලු ඊට පස්සේ අයින් වෙලා මේ කේක් එක පිපෙන්නේ නැති වෙන්න බලනවා. ඒ නිසා මේ විදිහට හිමින් හිමින් ටික එකතු කරලාම මිශ්‍රණය හදාගන්න. දැන් අපි ළඟ තියෙන පිටි මිශ්‍ර රටඉඳි ටික කේක් මිශ්‍රණයත් එක්ක එකතු කරගමු. රටඉඳි ටික හිමින් හිමින් පිටි මිශ්‍රණයට ඇතුළට යන විදිහට හැන්දකින් කවලම් කරගන්න. මේ රටඉඳි වල පිටි තියෙන නිසා අඩියටම යන්නේ නැහැ. කේක් එක පිච්චුණාට පස්සේ හොඳ රසයක් තියෙනවා මේ රටඉඳි නිසා. දැන් අපි අපේ කේක් මිශ්‍රණය තැටිය තුලට වක් කරගෙන විනාඩි 45ක් පෝරණුවේ පුලුස්සා ගමු. ඔයාලත් හදලා බලන්න. රස බලලා මටත් කොමන්ට් එකකින් හරි කියන්න කොහොමද කියලා. ඔයාලට සුබ දවසක්.